කට්ටියටම ඉතින් බං මම මේ වගේ වීඩියෝ එකක් කරන්න හිතුවේ ඔයාලට දෙයක් කියන්න ඕන හින්දා. අද මේ අනුරාධපුරේ ඇවිල්ලා ඉන්නේ. මේ මගේ YouTube channel එක මං ඒක ඇත්තටම මුලින් පටන් ගත්තේ පහතරට නර්තනය කියලා. මොකද මං නටුම් කරපු හින්දා මේ නටුම් වීඩියෝස් දාන්න තමයි පටන් ගත්තේ. මේ විනෝදෙට වගේ. ගොඩක් වීඩියෝස් තියෙනවා ඉතින්. මේ කොහොම හරි ඉතින් මගේ රැකියාවත් එක්කලා මට ඉතින් නටුම් වීඩියෝස් දාන්න ටිකක් අමාරුයි දැන්. ඒ හින්දා තමයි දැන් ඔය වීලොග් එකක් වශයෙන් මගේ channel එක දැන් අප්ඩේට් කරලා තියෙන්නේ. ඒ අතරමැද්ද ඉතින් ඔය ෆොටෝස් මේ නටුම් වලට පෙරහැරවල් වලට ඒවටත් යනවා, දෙවල් මඩු වලටත් යනවා අවස්ථාව ලැබුණ ගමන්. ඉතින් ඒ අතරේ මේ වගේ ඔය කොහේ හරි ට්‍රිප් එකක් එහෙමත් යනවා ඉතින්. ඉතින් එහෙම ගියාම ඒ වීඩියෝස් ඉතින් මතක සටහනක් විදියට තමයි මං channel එකට දාන්නේ. කලින් නම් මොනිටයිසේෂන් ඇවිල්ලත් තිබ්බා. මේ පස්සේ ඒක අයින් වෙලා තිබ්බා මොකක් හරි හේතුවකට. මේ දැන් ඉතින් මේ වගේ වීඩියෝස් තමයි දාන්නේ. ඔයාලා ඉතින් කැමති නම් මගේ channel එක subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා මේ සපෝට් එකක් දෙන්න කියලා මං ඉල්ලනවා ඉතින්. Thank you.